मेचन दस गोड़ आसावे बल लसन लसन रोमांटिक ड्रामा सीरीज अंपगट बल लव ड्रामा के अवसाने तम अदापे अवितिने ओया मे ड्रामा के खलीट बलपने खारी आय बला कमे खारी ना उड़ पेन आर्ट के हरी पहाल डिस्क्रिपन के हरी गिहेलाटा इक दिखट बलला मे अवसाने को बला पुलवा मे ड्रामा सीरीज के इवरवेनसा गुड दिन दुखी मम दवा मत गुडक आसावे बलप अगेम मम बलप पलवी चाइनी सीरीज मे अनफर्गेटबल लव के अने इतनी दुखेंगे आलू अंत मम के अने दुखे मुखद मम इकमें मे ड्रामा गटी लसन लसन ड्रामा गेन लेस्तीनवा मम वाले एक मे वीडियो के अवसाने की अना इधन बहुगे कुट से मत कर यान मत के आयन बायट यू यान करहम हरी एंट पुलना आयत आगे मत के लबागण एक प्रतिपाल यान सहेन मानसिक वेटनवा मुखदया गोड कादरे करपु यागे अय्याई नैना देना एक अन्नी चूटी बाहोगे एतम अम्मा ताता देना नैतिने थमान निशाला यान हितनवा ऐरे ऐंट यागे तन तुरन इलान निशा ब्रेसलेट लॉन्च करने का बेरीवेनवा मे हेमदेम एकतुलान मानसिक लेडेगे तत्ट पत्नवा ए निशा यान यू अतारीन तीरने करनवा यू या जर्मनी टाणी गमन नवत्लाइन लंगट आवत् यान सूदानम ने आयम यू बारगान एवागेम यूट सकेनवा यान एक्सीडेंट एक कागेहरी प्लाकोन के कहम हरी एकलसन को अंतिमेट फैंग यान लंगट अवित किएनवाने या यूट प्रपोज करना हदार निकेला इतिंक यू विद्यटम फैंग यू एक्कांगी इला प्रपोज करनवा मेतनीदान तमय अद कथा इसरहटे अन्नी यू सह यानगे अदर कथा मुनमगे अवसांगेद फैंग सह लिंदेन मुनमगे देवाल इसरहटे कराइद यान गुणे अनतुर एतटम कोहमद उने वेई सह वेंगूदेना अंतिमेट आदरेकरन पटांग नीद मेटम उत्तर अद मम अरंगाव अंतिम एपिसोड दिनगण पुलवा वीडियो कटे अन्न कल मत ताम सौरक चानल सब्सक्राइब करम सब्सक्राइब कर लंगम तीन नोटिफिकेशन बेल का क्लिक कर लाद वीडियो के बल कथा पटांगी फैंगूट अत दिखाला केला यूट फैंग मे मुखागेनद कि यान के हितान्नव तेलावा खंबविन्दिने मेतनटेन यान यूके अतिन एदगेन मेतनी यानवा एदेन गियाड पस्से मेतनट निन्देनवा अत्तरम मेतन वेला तियेन्ने फैंग यान मेहेम करनवा कियला दैनगेनम तमयि एयावा अवसान्न हितागेन मे वगे देयक लिन एक्क प्लान करला तियेन्ने एकेन तेरेनवा लिन यान्नो अमेरिकन अदहस मे वेदि अतहेरला तियेन्ने कियला लिन फैन गेम मे वेलावे अहन्ने अद यान मेतनट आवे नैत्नम ओया मुकद्द करन्ने कियला එතකොට ෆෑන් කියන්නේ එහෙම වුණා නම් මම යූව මාත් එක්ක ජර්මනි එක්කන් යනවා කියලා. ඊළඟට යෑන් සහ යූ දෙන්නා බාවගේ ස්කූල් එකට යනවා. මේ දෙන්නට බාවගේ ක්ලාස් ටීචර්ගෙන් දැනගන්න ලැබෙන්නේ බාව එයාට බාස්කට්බෝල් සෙල්ලම් කරන්න ඕනේ කියලා ක්ලාස් එකට යන්න බෑ කියනවා කියලා. යූ ක්ලාස් ටීචර්ගෙන් බාව වෙනුවෙන් සමාව අරගෙන බාව එක්ක තනියම කතා කරන්න ඕනේ කියනවා. ටීචර් මෙතනින් ගියාට පස්සේ බාව යෑන්ට කියන්නේ එයාත් එක්ක සෙල්ලම් කරන්න ඕනේ කියලා. කොහොම හරි අන්තිමේටම බාව යෑන්ට පළවෙනි පාරට තාත්තා කියලා කතා කරනවා මේක අහලා යෑන්ට ඇති වෙන සතුටට එයාගේ ඇස්වලට කඳුළු පිරෙනවා ඊළඟට මේ තාත්තයි පුතයි දෙන්නා ගොඩක් සතුටින් බාස්කට්බෝල් සෙල්ලම් කරද්දි මේක දිහා බලාගෙන ඉන්න යූ තින්න ගොඩක් සතුටෙන් ඊළඟට අපිට පෙන්වන්නේ ලින් සහ ෆැන් දෙන්නා එකට කතා කරන ගමන් බොනවා මෙතනදී ෆැන් ලින්ගෙන් අහන්නේ එයාට තියෙන මානසික ආබාධය පටන් ගත්තේ කොහොමද කියලා लिन डिजाइनिंग इगन गे विदेशगत विलातीयनवा एहदि तरंगिकिंग अवार्ड थंब विलातीयनवा एद लिन पासे तमय दनगेनतीयन्ने ए अवार्ड यागे अम्म साली दीला गत्ते कक्केला एक दनगत दवसे इंदां डिजाइन का कराने पटांगान्न कोट तमय मेदे पटांगारंतीयन्ने फैंग मे वेलावे लिन गे हित हदान्ने ओयागे दक्षतावे ओया दान्नवा एनिसा अवार्ड एककिंग ओयागे दक्षतावे मनिन्ने एपा कियला यू यान के ऑफिस रूम में गई यान अवित युव आदर वेलंदगन कियनवा मम्म मगे मत के आयत लेस्ती मुखद मट वयदेना इन निशा मटेक करान शक्ति तीयनवा मट वयदेनव हेमदाम सत्टिंती अन्नाई ओण कियला यान कियनवा
පහුවදාම ෆැන්ව හම්බ වෙන්න යන යෑන් කියන්නේ යූ ඔයාව ගොඩක් විශ්වාස කරනවා. ඔයා යූට ගොඩක් හොඳ යාළුවෙක්. ඒ නිසා ඒ සීමාව පනින්න එපා කියලා. ෆැන් මේ වෙලාවේ කියන්නේ ඒක රඳා පවතින්නේ ඔයා වැඩ කරන විදිය අනුව කියලා. යෑන් කියනවා මම හැමදාම යුව සතුටින් තියෙනවා කියලා. ඊළඟට ෆැන් කියන්නේ එයාගේ සීනියර් කෙනෙක් ඉන්නවා යෑන් වගේම මතකේ නැති වුණ කෙනෙක්ට උදව් කරපු. ඒ කෙනාට යෑන්ව අඳුන්වලා දෙන්නද කියලා යෑන් අහනවා. යෑන් ටික කල්පනා කරලා මේකට කැමති වෙනවා. එදාම ෆැන් යනවා එයා කලින් යෑන්ට කියපු ඒ සීනියර්ව හම්බ වෙලා යෑන් ගැන කියන්න. ෆැන්ගේ සීනියර් කැමති වෙනවා යෑන්ට එයාගේ මතකේ ගන්න උදව් කරන්න. මේ අතරේ යෑන් යනවා ඩ්‍රයිවර් ෂැන්ව හම්බ වෙන්න. යෑන් ඩ්‍රයිවර් ෂැන්ගෙන් අහන්නේ එදා ඒ ඇක්සිඩන්ට් එක කරන්න ඔයාට සල්ලි කොච්චර හම්බ වුණාද කියලා. ඩ්‍රයිවර් ෂැන් මුලින් කියන්නේ එයා යෑන් මේ කියන විදිහ කිසිම දෙයක් කරේ නෑ කියලා. ඒත් යෑන් එයාට එයාගේ මතකෙන් කොටසක් ආවා කියලා කිව්වහම ඩ්‍රයිවර් ෂැන් බය වෙනවා කියලා යෑන් දකිනවා. ඒ ඩ්‍රයිවර් ෂැන් එයා මේ කිසි දෙයකට සම්බන්ධ නෑ කියලා මෙතනින් යන්න යනවා. ඊළඟ දවසේ යෑන් ෆැන්ගේ සීනියර්ව හම්බ වුණත් කිසිම මතකයක් ලබා ගන්න බැරි වුණා කියලා යූ දැනගන්නවා. යූ යෑන්ව හක් කරලා කියන්නේ ඔයාගේ නියුරෝන වලටවත් මොළයටවත් ඩැමේජ් වෙලා නැති නිසා ඉක්මනින්ම ඔයාගේ මතකය ආයෙත් එයි කියලා. මේ අතරේ වේයිගේ අම්මා වේයිව ඩිනර් එකකට එකන් යනවා. වේයිගේ අම්මා වේයිට කියන්නේ ආයෙත් ගෙදර එන්න කියලා. ඒත් වේයි ඒක රිජෙක්ට් කරන්නේ ඒ ගෙදර යාට අම්මිරි මතක විතරක් තියෙන තැනක් කියලා. මේකට දුක හිතුන වේයිගේ අම්මා මෙතනින් යන්නේ තවත් වේයිට කරදරයක් වෙන්න කැමති නැති නිසා. අම්මා ගියාට පස්සේ වේයි හොඳටම අඬන්න පටන් ගන්නවා. ඊළඟට මෙතනට වෙන්ගූ එනවා. වෙන්ගූ වේයිගෙන් සමාව ඉල්ලනවා එයාට කියන්නේ නැතුව එයාගේ ගෙදරම එක්කන් ආවට. වේයි තාමත් ඉන්නේ වෙන්ගූ එක තරහෙන්. ඒත් වෙන්ගූ එක ගණන් ගන්නේ නැතුව වේයිව බලෙන්ම උස්සගෙන යනවා රූෆ් ටොප් එකට. මෙතන තියෙන ලස්සන ඩෙකරේෂන්ස් වලට සහ ලස්සන දර්ශනීයට වේයිගේ හිත ලේසියෙන්ම හදන්න පුළුවන් වෙනවා. වේයියාගේ හිතේ තියෙන ප්‍රශ්න වෙන්ගු එක කියලා හිත නිදහස් කරගන්නවා. ඊළඟට වෙන්ගුයාගේ හිතේ තියෙන දේ වේයිට කියන්නේ ගොඩක් ආදරණීය විදියට. වේයි වෙන්ගුගේ ඒ ආදරේ පිළිගන්නේ රොමැන්ටික් කිස් එකකින්. වේයි බහුවදා මීටින් එකට ගියාට පස්සේ තමයි දැනගන්නේ එයා වැරදිලා අරන් ඇවිත් තියෙන්නේ වෙන්ගුගේ ෆෝන් එක කියලා. මොකද මේ දෙන්න කලින් දවසේ එකට තමයි ඉඳලා තියෙන්නේ. උදේ හදිසියෙම ආව නිසා වේයි යාගේ ෆෝන් එක කියලා හිතලා වෙන්ගුගේ ෆෝන් එක අරන් ඇවිත්. ඒත් වෙන්ගු නම් තාම ඔෆිස් එකට ඇවිත් නැහැ. ඒ නිසා වෙන්ගුගේ තාත්තා ඒ කියන්නේ චෙයාර්මන් වෙන් වේයිට කියනවා වෙන්ගුට කෝල් කරලා කොහෙද ඉන්නේ කියලා අහන්න කියලා. ඒත් ඉතින් දැන් වේයි ළඟ යාගේ ෆෝන් එක නැහනේ. එයා වෙන්ගුගේ ෆෝන් එකේ පාස්වර්ඩ් එක දන්නෙත් නැහැ. ඒ නිසා වේයි චෙයාර්මන්ට කියන්නේ වෙන්ගු ට්‍රැෆික් එක නිසා පරක්කු වෙත්ත කියලා. වෙන්ගු ගැන හොඳටම තරහෙන් ඉන්න චෙයාර්මන් වෙන් වෙන්ගුට කෝල් කරන්න හදද්දිම මෙතනට වෙන්ගු එන නිසා මේ දෙන නූලෙන් බේරෙනවා. වෙන්ගු මෙතනට ඇවිත් කියන්නේ එයාට උදේ යාගේ ෆෝන් එක හොයාගන්න බැරි වුණ නිසා තමයි පරක්කු වුණේ කියලා. වේයිට නම් හොඳටම ලැජ්ජයි මේ උණ වැඩේට. මේ අතරේ යූ බාවව ස්කූල් එකෙන් ගන්න ස්කූල් එක ගාවට කියවෙලාවේ කට්ටියක් ඇවිත් යූව කිඩ්නැප් කරනවා. ගේට් එකෙන් ඇතුළේ ඉන්න බාව මේක දකිනවා. බාව මේ වෙලාවේ ෆොටෝස් අරගෙන ඉක්මනටම යෑන්ට වීඩියෝ කෝල් එකක් අරන් අඬන්නේ බෑ මේ විස්තරේ කියලා එයාගේ අම්මා බේරගන්න කියලා යෑන්ට කියනවා. බාව මේ කායිකේ නම්බර් එකත් යෑන්ට කියනවා. යෑන් යෝගේ අතේ තියෙන බ්‍රේස්ලට් එකෙන් ලොකේෂන් එක හොයාගෙන යුව පෙරගත්ත කායික යන පාරට වැටෙන්න ෂෝට්කට් එකකින් යද්දි එකපාරටම යෑන්ගේ කායික යුව පෙරගෙන ගියපු කායිකේ හැප්පෙනවා. මේ ඇක්සිඩන්ට් එකෙන් ඇති වුණ ෂොක් එක නිසා යෑන්ට මීට අවුරුදු 5කට කලින් වුණ ඇක්සිඩන්ට් එක ගැන අමතක වෙලා තිබ්බ ඔක්කොම දේවල් මතක් වෙනවා. ඒ ඇක්සිඩන්ට් එක ගැන මතක් වෙලා බය වෙලා ඇහැරෙන යෑන් දකිනවා එයා ඉන්නේ හොස්පිටල් එකේ කියලා. ඒ වගේම යූත් එයා ළඟම ඉන්නවා කියලා යෑන් දකිනවා. යෑන් යුව හක් කරලා කියන්නේ මාව දාලා යන්න එපා කියලා. යූ යෑන්ව සංසුන් කරනවා. යෑන් කියනවා එයාට කලින් වුණ ඇක්සිඩන්ට් එක ගැන ඔක්කොම දේවල් මතකයි කියලා. එදා කායිකේ බ්‍රේක් වැඩ කරේ නැති නිසා තමයි ඇක්සිඩන්ට් එක වුනේ කියලා යෑන් කියනවා. යූ යෑන්ඩි කියනවා අවුරුදු 5කට කලින් වුණ ඇක්සිඩන්ට් එකත් යුව කිඩ්නැප් කරපු එකත් දෙකම කරේ හේෂේගේ විරුද්ධවාදියා වෙන AM ගෲප් එකෙන් කියලා. මීට අවුරුදු 5කට කලින් යෑන්ගේ අයියා AM ගෲප් එකේ වුණ මූල්‍ය අක්‍රමිකතා ගැන හොයාගත්ත නිසා තමයි යෑන්ගේ අයියව මරන්න ඒ ඇක්සිඩන්ට් එක සිද්ධ කරලා තියෙන්නේ. ඒ වගේම යුවේ ඇක්සිඩන්ට් එක ගැන විස්තර හොයනවා කියලා දැනගෙන තමයි යුව කිඩ්නැප් කරලා තියෙන්නේ.
කොහොම හරි ඒ වැරදි වලට වග කියන්න ඕන අය ඇරස් කරා කියලා යූ යෑන්ට කියනවා. යෑන් යූව මේ වෙලාවේ ආදරෙන් වැළඳ ගන්නවා වගේම කිස් කරනවා. මේ අතරේ ෆැන්ලින්ව එක්කන් යනවා මේට අවුරුදු කීපයකට කලින් ලින්ට අවෝඩ් එක හම්බ වුණ ඒ කම්පිටිෂන් එකේ ජජ් කෙනෙක්ව හම්බ වෙන්න. මෙතනදී ජජ් ලින්ට කියන්නේ එදා ඒ අවෝඩ් එක ලින්ට හම්බ වුණේ කාගේවත් සල්ලි වලටවත් බලකිරීමකටවත් නෙවෙයි. ඒක තමයි හොඳම ඩිසයින් එක නිසා තමයි අවෝඩ් එක හම්බ වුණේ කියලා. හොස්පිටල් එකේ ඉන්න යෑන් සහ යූ දෙන්නා ගේම් එකක් ප්ලේ කරන ගමන් ඉන්නේ. මේ වෙලාවේ ෆැන්ගෙන් යූට මැසේජ් එකක් එනවා. මම රැයට ඔයාව බලන්න හොස්පිටල් එකට එන්නම් කියලා. මේක යූ යෑන්ට කිව්වට පස්සේ යෑන් කරන්නේ යූගෙන් එයාගේ ෆෝන් එක උදුරගෙන ෆැන්ට රිප්ලයි කරනවා රැයට හොස්පිටල් එකට එන්න එපා කියලා. යෑන්ගේ මේ වළඳ වැඩ නිසා යූ කියන්නේ ඔයානම් හරිම අමුතු කෙනෙක්. ඔයා ඇරෙන්න අනිත් හැමෝම ෆැන්ට කැමතියි කියලා. මේ වෙලාවේ වේයි යූට මැසේජ් එකක් දාලා කියන්නේ අද රැයට යාට යූව බලන්න ඉන්න වෙන්නේ නැහැ කියලා. යූට සහ යෑන්ට තේරෙනවා වේයි සහ වෙන්ගූ දෙන්නා මේ වෙද්දි ඩේට් කරන්න පටන් අරන් කියලා. යෝ යෑන්ට කියනවා එයාට බඩගිනි ඒ නිසා එළියට ගිහිල්ලා මොනවා හරි කමු කියලා. ඉතින් මේ දෙන්නා මොකද කරන්නේ හොරෙන්ම හොස්පිටල් එකෙන් එළියට යනවා කෑම කඩයක් හොයාගෙන. මේ දෙන්නා එදාරේ ගොඩක් සතුට වෙනවා. ඊළඟ දවසේ ලින් ආයෙමත් එයාගේ ගෙදරට යනවා. ලින්ගේ අම්මා මෙච්චර දවසක් ගෙදර ආවේ නැති එකට ලින්ට හොඳටම වනිනවා. ලින් කියන්නේ එයාට යෑන්ව මැරේජ් එකට කැමති කරව ගන්න බැරි වුණ නිසා ගෙදර ආවේ නැත්තේ කියලා. ලින්ගේ අම්මා ඊළඟට අහන්නේ ඔයා මොකද ඉස්සරහට කරන්න ඉන්නේ කියලා. ලින් මෙච්චර කාලයක් එයාගේ පවුල අය නිසා එයා කැමති දේ අතහැරලා අම්මටයි තාත්තටයි ඕන දේ තමයි කරලා තියෙන්නේ. ඒත් ලින් තීරණය කරලා තියෙනවා ඉස්සරහට එයා කැමති දේ කරන්න. ඒ නිසා ලින් එයාගේ අම්මට කියනවා එයා ආයි ඩිසයිනින් පටන් ගන්නවා කියලා. මේක අහලා හොඳටම තරහ ගිය ලින්ගේ අම්මා කියන්නේ ඔය තාත්තගේ කම්පැනි එක බාරගන්නේ නැතුව ඩිසයිනින් කරන්න පටන් ගන්නව නම් ආයි කවදාවත් ඔයා මගේ දුව කියලා කියන්න එපා කියලා මෙතනින් යනවා. මේ අතරේ යෑන් යූ සහ බාව තුන් දෙනා බාස්කට්බෝල් සෙල්ලම් කරනවා. යූ එයාගේ පිටිපස්සේ ඉන්න යෑන්ට බෝල් එක පාස් කරද්දී ඒක යෑන්ගේ ඔළුවේ වැදිලා යෑන්ට සිහිය නැති වෙලා වැටෙනවා. මේ වෙලාවේ යෑන්ට එයාගේ අයියා එයත් එක්ක කතා කරනවා වගේ මැවිලා පේනවා. යෑන්ගේ අයියා කියනවා මෙච්චර කාලයක් බාස්කට්බෝල් සෙල්ලම් කරලත් ඔයාලට තාමත් බෑනේ හරියට බාස්කට්බෝල් සෙල්ලම් කරන්න කියලා. යෑන් එයාගේ අයියා දිහා ගොඩක් සතුටින් බලාගෙන කියන්නේ එයාට අයියාව ගොඩක් මතක් වුණා කියලා. යෑන්ගේ අයියා යෑන්ට කියන්නේ බාව බලා ගන්න එකේ වගකීම බාර දීලා ඉක්මනටම යන්න උනේකට සමා වෙන්න කියලා. ඒ වගේම බාවව හොඳින් බලාගත් එකට ස්තුති කරනවා. මම මගේ ඊළඟ ජීවිතේදීත් ඔයා එක්ක බාස්කට්බෝල් සෙල්ලම් කරන්න එනවා කියලා යෑන්ගේ අයියා එයාගේ වයිෆ් එක්ක යනවා කියලා දකින යෑන් අතු දික් කරලා කෑ ගහනවා දැකලා යූ මෙතනට එනවා. යූ යෑන්ගෙන් අහන්නේ ඔයා හොඳින්ද කියලා. යෑන් කියනවා මම වෙනදටත් වැඩිය හොඳින්. මම මගේ අයියාව දැක්කා. එයා කිව්වා අපි හැමෝම හොඳින් ඉන්න එක එයාට සතුටක් කියලා. ඊළඟට යූ සහ බාව දෙන්නත් යෑන් ළඟින්ම නිදා ගන්නවා. මේ තුන් දෙනා ගොඩක් සතුටින් එකට තුරුල් වෙනවා. ලින්ට එයාගේ ගෙදර අයගෙන් ඩිසයිනින් වලට කැමැත්ත ලැබෙන්නේ නැති නිසා ආයෙමත් ෆැන්ගේ ගෙදරට එනවා. ලින් ආයෙමත් එයාගේ වැඩ පටන් ගන්නවා. මෙච්චර කාලයක් අලුත් ඩිසයින් එකක් අඳින්න බැරුව හිටපු ලින්ට ආයෙමත් පුරුදු විදියට එයාගේ වැඩවලට අවධානය දෙන්න පුළුවන් වෙනවා. ෆැන් ලින්ට කියන්නේ ඔයාට ගැළපෙන දේ ඔයා කැමති දේ කරන්න. එතකොට ඔයාට තියෙන මානසික ප්‍රශ්න ඔක්කොම නැති වෙලා යයි කියලා. ඊළඟ දවසේ ලින් ෆැන්ට කියන්නේ එයාගේ ඩිසයින් එකක් ප්‍රංශයේ ඉන්න එයාගේ යාළුවෙක් දැකලා ඒකට කැමති වෙලා තියෙනවා වගේම ඒ යාළුවා එයාගේ කම්පැනි එකේ බොස් ටේක පෙන්නුවම ඒකේ නා ලින්ට ඒ කම්පැනි එකේ වැඩ කරන්න එන්න කියලා ඉන්වයිට් කරා කියලා ලින් ගොඩක් සතුටින් ෆැන්ට කියනවා. ෆැන්ටත් මේක ඇහුවාම ලින් ගැන සතුටු හිතෙනවා. ඒ ටික වෙලාවකින් ෆැන් අහන්නේ ඔයා කවදද යන්නේ කියලා. ලින් හෙට යනවා කියලා කියද්දී ෆැන් ඒකෙන් ටිකක් අප්සෙට් වෙනවා. ලින්ට තේරෙනවා ෆැන් යා යන්නේකට ටිකක් කැමති නෑ වගේ කියලා. යෑන් එයාගේ යෝගේයි මැරේජ් එක රෙජිස්ටර් කරලා තියෙනවා. යූඒ මැරේජ් සර්ටිෆිකේට් එක දිහා බලන් ඉන්නේ ගොඩක් සතුටෙන්. එතකොටම යෑන් මෙතනට එනවා. යූ යෑන්ව දැකලා යෑන්ගේ නම කියලා කතා කරද්දී යෑන් කියනවා මම දැන් ඔයාගේ හස්බන්ඩ්. ඒ නිසා මට හබි කියලා කතා කරන්න කියලා. යූ මේකට බෑ කිව්ව නිසා යෑන් යාට හබි කියනකම් යූ අතාරින්නේ නෑ කියලා කියනවා. ඉතින් මේ නිසා යූ ලැජ්ජාවෙන් යෑන්ට හබි කියලා කියනවා. යෑන් යූට කියනවා එයාගේ ඩ්‍රීම් එකේ විදිහට ජර්මනියට යන්න කියලා. ඒත් යූ යෑන්ට කියන්නේ මම ඩිරෙක්ට් යෑන්ට කතා කරලා කිව්වා මම යන්නේ නෑ කියලා.
මම මෙහි ඔයයි බාවෝයි එක්ක ඉන්නවා කියලා යෝ කියද්දි යා නායමත් කියන්නේ අපි දෙන්නත් කැමතියි ඔයා එක්ක ඉන්න. ඒත් අපි දෙන්න වෙනුවෙන් ඔයා ඔයාගේ ඩ්‍රීම් එක අතාරිනවට අපි කැමති නෑ. ඒ නිසා මමයි බාවෝයි මාසෙකට පාරක් ඔයාව බලන්න එනවා කියලා ප්‍රොමිස් වෙනවා කියලා. යෝ එකට කැමති වෙන්නේ එක කොන්දේසියක් උඩ. ඒ තමයි එයාට වෙඩින් එකක් ගන්න ඕනි වගේම වෙඩින් එකේදී ලොง ඩ්‍රෙස් එකක් අඳින්න ඕනි කියලා. මෙහෙම කියලා යෝ බෙඩ් ෂීට් එකක් අරගෙන ඇවිදලා පෙන්නනවා. ඊළඟට මේ දෙන ඩාන්ස් කරද්දී බෙඩ්ෂීට් එක පැටලිලා මේ දෙන්නම බිම වැටෙනවා. මේ වෙද්දී යෝ ජර්මනියට ගිහින් ඉන්නේ. යෑන් සහ යෝ දෙන්නා හැමදාම වීඩියෝ කෝල්ස් අරන් ඒ දෙන්නගේ ආදරේ බෙදා ගන්නවා. මේ අතරේ යෑන්ට ආයෙමත් හේෂීගේ එයාගේ CEO පෝස්ට් එක ලබා ගන්න පුළුවන් වෙලා තියෙනවා. ඒ වගේම බ්‍රේස්ලට් එකේ ප්‍රොජෙක්ට් එක ආයෙත් පටන් අරන් ඒ වෙනුවෙන් තවත් කම්පැනි එකක් එක්ක ඇග්‍රීමන්ට් එකකට සයින් කරන්නත් යෑන්ට පුළුවන් වෙලා තියෙනවා. මේ අතරේ වේයි සහ වෙන්ගු දෙන්නා හොරර් මූවී එකක් බලන ගමන් ඉන්නේ. වෙන්ගු බයට එයාගේ මූණත් අහගෙන හැංගිලා ඉන්නේ. ඒත් වේයි නම් මේක කම්මැලි මූවී එකක් කියලා යන්න හදනකොට හදටම බය වෙලා ඉන්න වෙන්ගු යන්න එපා කියලා වේයිව හක් කරනකොටම මෙතනට එන වෙන්ගුගේ තාත්තා දකින දර්ශනෙන් හදටම ෂොක් වෙනවා. වේයි එක්මනටම මෙතනින් යන්න හදද්දී වෙන්ගු වේයිව එයා ළඟට අරගෙන එයාගේ තාත්තට කියන්නේ වේයි තමයි මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් කියලා. වෙන්ගුගේ තාත්තා තරහෙන් කියන්නේ මේ ඉන්නේ වාගේ සෙක්‍රටරි. ඔයා මෙයාගේ බොස්. මෙයා ඔයාට ගැලපෙන්නේ නැහැ කියලා. ඊළඟට වෙන්ගු කියන්නේ වේයි ඔෆිස් එකේදී මගේ සෙක්‍රටරි. ඔෆිස් වෙලාවෙන් පස්සේ මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්. එහෙම කරන්න බෑ කියලා කම්පැනි එකේ කොහෙවත් රූල්ස් වල නැහැ කියලා. වෙන්ගුගේ තාත්තා තවත් තරහෙන් වෙන්ගුට කියන්නේ ඔයා රූම් එකට යන්න. මට වේයි එක්ක කතා කරන්න ඕන කියලා. අකමැත්තෙන් වුණත් වේයි බල කරපු නිසා වෙන්ගු මෙතනින් යනවා. ඊළඟ දවසේ වෙන්ගු උදේම වේයිව හම්බ වෙලා අහන්නේ මගේ තාත්තා ඔයාට ඊයේ මොනවද කිව්වේ කියලා. වේයි වෙන්ගුට කියනවා මට මගේ ජොබ් එක කරගෙන මගේ පාඩුවේ ඉන්න දෙන්න. අපි දෙන්න ගැලපෙන්නේ නැහැ කියලා. මේකෙන් අප්සෙට් වුණ වෙන්ගු එයාගේ තාත්තාව හම්බ වෙන්න යනවා. වෙන්ගුගේ තාත්තා කියන්නේම වේයිව ඔයාට ගැලපෙන්නේ නැහැ. ඒ නිසා එයාව අතහැරලා දාන්න. නැත්නම් ඔයාට මේ කම්පැනි එක වගේම මම දීපු ගෙදර කා එක ඔයාට මම දාලා දීලා තියෙන රෙස්ටුරන්ට් ඔක්කොම ආයෙත් බාර දෙන්න කියලා. මේකට තරහ ගියපු වෙන්ගු වේයිවත් එක්කගෙන එයාගේ කායකයේ කීයක ගෙදර කීයක වගේම එයාගේ කම්පැනි සීල් එකක් ගැන තාත්තට දීලා කියන්නේ මට මේ කිසිම දෙයක් ඕනේ නැහැ. මම වේයි එක යනවා කියලා. වෙන්ගුගේ මේ හැසිරීම දැකලා වේයිටයි වෙන්ගුගේ තාත්තටයි හොඳටම හිනා. මොකද මේ ඔක්කොම මේ දෙන්නගේ ප්ලෑන් එකක්. කලින් දවසේ වෙන්ගුගේ තාත්තා වෙන්ගුට රූම් එකට යන්න කියලා වේයිට කියලා තියන්නේ. මෙච්චර කාලයක් වෙන්ගුට ගොඩක් ගර්ල් ෆ්‍රෙන්ඩ්ස්ලා ඉඳලා තියෙනවා. මම ඒව දැනගෙන වෙන්ගුට බැනපු ගමන් වෙන්ගුගේ එපෑස් නවත්තලා තියෙනවා. ඒ නිසා මම ඔයා වෙනුවෙන් වෙන්ගුව චෙක් කරලා බලන්නම් කියලා වෙන්ගුගේ තාත්තා වේයිට කියලා තියෙනවා. මේ දෙන්නටම තේරෙනවා වෙන්ගු මේ පාරනම් සීරියස්ම තමයි වේයි එක ඩේට් කරන්න කියලා. මේ අතරේ යෑන් සහ බාවෝ දෙන්නා යූ එකන් එන එයාපෝට් එකට යනවා. මේ දෙන්නම ගොඩක් ආසාවෙන් ඉන්නේ යූව බලන්න. ඒත් අතරමඟදී යෑන්ට කෝල් එකක් එනවා. මේ පාරේ යූට එන්න වෙන්නේ නැහැ කියලා. හදිසියෙ වැඩක් වැටුණ නිසා තව මාසෙකින් තමයි එන්න වෙන්නේ කියලා යූ කියනවා. මේකෙන් යෑන්ට ගොඩක් දුක හිතුණත් යෑන් යූට කියන්නේ ඔයා ඔයාගේ වැඩවලට අවධානය දෙන්න. වැඩ ටික ඉවර කරලා ඔයා එන්න කියලා. බාවෝ සහ යෑන් දෙන්නා දුකෙන් ආයෙමත් ගෙදර එනවා. ඒත් මේ දෙන්නම සර්ප්‍රයිස් කරන්න යූ මේ දෙන්නට කලින්ම ගෙදරට ඇවිත් ඉන්නවා දැකලා ගොඩක් සතුටු වෙනවා. බාවෝ දුවලා ගිහිල්ලා යූව හග් කරනවා. යෑන් බාවෝට ඇතුළට යන්න කියලා යූව ආදරෙන් කිස් කරනවා. ඒත් මේ දෙන්න දැක්කේ නැති වුණාට චූටි බාවෝ හොරෙන් මේ දෙන්න දිහා බලාගෙන තමයි ඉඳලා තියෙන්නේ. අන්න ඉතින් අන්තිමේදී යෑන් සහ යූ දෙන්නගේ වෙඩින් එකක් තියෙනවා. යූගේ තාත්තා යෑන්ගෙන් ඉල්ලන්නේ එයාගේ දුව යූව හොඳින් බලා ගන්න කියලා. යෑන් යූගේ තාත්තට පොරොන්දු වෙනවා එයා හැමදාම යූව සතුටින් බලා ගන්නවා කියලා. ඊළඟට බාවෝ එයාගේ ස්පීච් එක කරන්න සෑහෙන්න දිග ස්ක්‍රිප්ට් එකක් දිගාරිනවා. මේක බාවෝම තමයි තනියම ලෑස්ති කරගෙන තියෙන්නේ. ඊළඟට යෑන් යූට වෙඩින් රින් එක දානවා. බාවෝ මේ දෙන්නට එකිනෙකා කිස් කරන්න කියලා කිව්වට පස්සේ මේ දෙන්නා රොමෑන්ටික් විදිහට කිස් කරනවා. ඊළඟට යූ එයාගේ බොකේ එක විසි කරනවා. ඔයාලා හිතන්නේ කවුරු මේක අල්ලගනී කියලාද? වේයි නැත්තම් වෙන්ගු? නෑ නෑ මේක අල්ලගන්නේ පැන්. අන්න ඉතින් එතකොටම මෙතනට ලින් එනවා. ලින්ව දැකලා පැන්ගේ මූණට මාරේලියක් වැටෙන්නේ. මේ වෙලාවේ පැන් ලින්ට බොකේ එක දීලා ප්‍රපෝස් කරනවා. මොකද මේ දෙන්න මේ වෙද්දි FAI එකක් පටන් අරන් ඉඳලා තියෙන්නේ. අන්න එහෙනම් කතාවේ ඉවර වෙනකොට ලස්සන ආදරණීය කපල් තුනක්ම ඉන්නවා. ඉතින් මේ ලස්සනම ලස්සන රොමෑන්ස් කොමඩි ඩ්‍රාමා සීරීස් එක මේ විදිහට ගොඩක් සතුටින් ඉවර වෙනවා.
මේ විදිහට අතිපණ්ඩිත යෑන් අහිංසක කරුණාවන්ත යූ සහ චූටි දඟමල්ල බාවු තුන් දෙනා එකතු වෙලා ලස්සන චූටි පවුලක් හැදුනා මම දන්නවා ඩ්‍රාමා එකට හැපි එන්ඩින් එකක් තිබ්බත් අපේ යාළුවෝ නම් මේ විදිහින් ඉන්නේ දුකෙන් කියලා ඒ දුකෙන් එපා ඔයාලට ඉක්මනින්ම මම ලස්සනම ලස්සන අලුත් ඩ්‍රාමා සීරීස් එකක් අරන් එන්න සූදානම් කරලා තියෙන්නේ ඔයාලා හිතන්නේ මොකක් වෙන්න ඇති කියලාද ඒ තමයි හිඩන් ලව් කියන ලස්සන චයිනීස් රොමෑන්ස් කොමඩි ඩ්‍රාමා සීරීස් එක මේ ඩ්‍රාමා එක එපිසෝඩ් 25ක් තියෙනවා සෑහෙන අමාරු වැඩක් මේ වගේ ලොකු එපිසෝඩ් ගාණක් තියෙන ඩ්‍රාමා එකක් සම්පූර්ණ ඩ්‍රාමා එකම එක වීඩියෝ එකකින් දෙන්නේ නැතුව එපිසෝඩ් වලට වෙන් කරලා දෙන එක මේ ඩ්‍රාමා එකත් අන්ෆෝගෙටබල් ඩ්‍රාමා එක වගේම එපිසෝඩ් දෙකක් එකට කළා ඔක්කොම එපිසෝඩ් 12කින් දීලා ඉවර කරන්න තමයි හිතන් ඉන්නේ ඔයාලා මේ ගැන හිතන දේත් පහලින් කමෙන්ට් එකක් දාන්න මේක කොටස් 12කින් දෙන එක හොඳයිද නැත්නම් කොටස් 25කින් දෙන එක හොඳයිද මේ හිඩන් ලව් ඩ්‍රාමා එකේ ස්ටෝරි එක ගැන දන්නේ නැති යාළුවන්ට මේක ගැන පොඩි හැඳින්වීමක් කරත් පොඩි ගර්ල් කෙනෙක් ඉන්නවා සංශී කියලා මෙයාට ඉන්නවා අයියා කෙනෙක් අයියා නම් ටිකක් විතර සංශීට වැඩිය වැඩිමල් දවසක් සංශීගේ ගෙදරට අයියාගේ හොඳම යාළුවා වෙන ඩුවන් ජෝෂුව එනවා ජෝෂුව දැක්ක ගමන් සංශී ආදරෙන් පිස්සු වැටෙනවා ඒත් මේ දෙන්නගේ වයස් පරතරය නිසා ජෝෂුට නම් සංශී කියන්නේ පොඩි ළමෙක් කොහොම හරි එතනින් අවුරුදු කීපයකට පස්සේ ආයෙත් මේ දෙන්න හම්බ වෙනවා තාමත් සංශීගේ හිතේ ජෝෂු ගැන තියෙන කැමැත්ත නම් ඒ විදියටම තියෙනවා ඒත් ජෝෂුට තාමත් සංශී කියන්නේ පොඩි ළමෙක් විතරයි මෙතනින් එහාට මම කතාව කියන්න යන්නේ නැහැ කොහොම හරි මට විශ්වාසයෙන් කියන්න පුළුවන් මේ හිඩන් ලව් ඩ්‍රාමා එක අන්ෆෝගෙටබල් ලව් ඩ්‍රාමා එකටත් වඩා ලස්සනම ලස්සන ඩ්‍රාමා එකක් කියලා අපේ ආලුවන්ට ආරාධනා කරනවා අන්ෆෝගෙටබල් ලව් ඩ්‍රාමා එකත් එක්ක එකතු වුණා වගේම අපි ඊළඟට ගේන මේ හිඩන් ලව් ඩ්‍රාමා එකත් එක්ක ආදරෙන් එකතු වෙන්න කියලා එහෙනම් අපි ඉක්මනින්ම අලුත් ඩ්‍රාමා එකෙන් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්